මම අද ඔයාලට ලස්සන බෑග් එකක් මහන්න කියලා දෙන්නම්. දැන් අපි බලමු ඒකට අවශ්‍ය රෙදි කොටස් ටික මොනවාද කියලා. සෙන්ටිමීටර් 12ක් දිග සෙන්ටිමීටර් 12ක් පළල රෙදි කොටස් දෙකක් ගන්නවා. ඒකට මේ අයන් කරලා අලවන්න පුළුවන් ස්ටිප් කොටස් දෙකක් ගන්නවා. ඊට පස්සේ මම මෙතනින් මේ සෙන්ටිමීටර් 12 එකේ කොටස් දෙකක් දෙපැත්තෙන් අයින් කර ගන්නවා. මෙතන උස සෙන්ටිමීටර් 3යි මෙතනට සෙන්ටිමීටර් 3යි. තුනේ කෑලි දෙකක් අයින් කර ගන්නවා මේ කොටස් දෙකේම. ෂිපර් එකකුත් ඕනේ මේක දිගට හරියන්න. ඊට පස්සේ අපි මේ කොටස් දෙකට මේ ස්ටිප් තියලා අයන් කරලා අලව ගන්නවා. දැන් මම මේ ඉස්සෙල්ලම මේ ෂිපර් එක උඩ පැත්තට තියලා මහ ගන්නවා. ඊගාට මම මේ කපාගත්ත කොටස් තියෙන තැන මෙහෙම නමලා මහ ගන්නවා. අනිත් පැත්තත් ඒ විදිහටම මානවා. ඒ විදිහටම මුළු අතරම මහ ගන්නවා. මේ මුළු හතර මහ ගත්තට පස්සේ ඊට පස්සේ මේක අනිත් පැත්ත හරවලා මම වටේ මහනවා. මේකට මේ පොඩි නූලක් දාගන්නවා මෙහෙම මේ ඒකත් මේක මම මහ ගන්න ඕනි කියලා.
මේ පර්ස් එක මහලා ඉවරයි. හරිම ලේසියෙන් මහ ගන්න පුළුවන් ඔයාලට. බෑග් එකට ඉස්සරහට අල්ලන්න බෝ එකක් මම මහ ගන්නවා. මම මේකට අඟල් 4 කොටු දෙකක් ගත්තේ. ඒක මම පාට දෙකෙන් දාලායි මහන්නේ. මේ මම මහගත්තු බෝ එක මේකේ මෙතෙන්ට තියලා මහ ගන්න ඊට පස්සේ මේක තමයි මම මහලා ඉවර කරපු බෑග් එක. ඊළඟ වීඩියෝ එකෙන් මම ඔයාලට ෆෝන් කවර් එකක් මහන හැටි කියලා දෙන්නම්.